සුබ දවසක් වේවා මගේ රත්තරන් යාළුවෝ හැමෝම සාදරෙන් ආදරෙන් පිළිගන්නවා හසියා ඩයරිස් කයිවාරු ව්ලොග් සීරීස් එකේ 24 වෙනි දවසට. එහෙනම් වැඩි කතා බහක් නැතුව යාළුවනේ අද යමු මොකද්ද අපි බලන්න යන්නේ කියලා බලන්න. ඊට පස්සේ යාළුවනේ අද බලන්නේ අපි රෙයා චාට් පැටර්න්ස් හයක් තියෙනවා. ඒ හයේ පළවෙනි එක තමයි අද බලන්න යන්නේ. එහෙනම් යාළුවනේ අද බලන චාට් පැටර්න් එකේ නම තමයි බුලිෂ් කප් ඇන්ඩ් හැන්ඩල් එක. ඒකේ ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති මගේ ස්ක්‍රීන් එකේ. මේකේ යාළුවනේ මෙන්න මේ වගේ විදිහට කප් එකක් තියෙනවා. කප් එකක් තියෙනවා. මෙන්න මේ විදිහට මෙහෙම කප් එකක් තියෙනවා. මේකේ හැන්ඩල් එක තියෙනවා මෙහෙම. හරිද? මෙන්න මේකේ මාකට් එක ඉහළ ඉඳන් පහළට මෙන්න මේ විදිහට කප් එක ඇතුළට ඇවිල්ලා මෙන්න මේ විදිහට මෙන්න මේ මෙන්න මේ මෙන්න මේ මෙන්න මේ කන්සොලිඩේට් වෙලා මෙන්න මේ කප් එකේ හැන්ඩල් එකෙත් පොඩ්ඩක් මෙන්න මේ විදිහට කන්සොලිඩේට් වෙලා කප් එකේ හැන්ඩල් එකෙන් චුට්ටක් උඩට පැනලා මාකට් එක පල්ලෙහාට ඇවිල්ලා මේ විදිහට ලස්සන රීටෙස්ට් එකක් අරගෙන මාකට් එක අප් වෙනවට තමයි බුලිෂ් කප් ඇන්ඩ් හැන්ඩල් එක ගන්න පුළුවන් ඉන්ෆර්මේෂන් එක. මෙන්න මේ වගේ මෙතනින් බයි ලොං එන්ට්‍රි එකක් අපිට අරගන්න පුළුවන් ලස්සනට මෙන්න මේ රීටෙස්ට් වෙනකම් බලාගෙන ඉඳලා. ඔන්න ඕක තමයි යාළුවනේ bullish cup and handle chart pattern එකක් කියන්නේ. එහෙනම් මගේ රත්තරන් යාළුවෝ හැමෝටම ගේමක් ගන්න බලාපොරොත්තු වෙයි. හෙටත් එනවා හසියා ඩයරිස් කයිවාරු ව්ලොග් සීරීස් එකේ 25 වෙනි දවසේ. ඒ එනකන් මගේ යාළුවෝ හැමෝටම පරිස්සමෙන් ඉන්න බුදු සරණයි. ජය වේවා. අපි ගිහින් එන්නම්.